රොකට් එක assemble කරලා ඉවර වෙද්දී රොකට් එක අහස දෙසට මුහුණලා තියෙන්න ඕනේ. ඒ සඳහා මේ parts rotate කරන්න අවශ්‍ය නම් අපිට පුළුවන් sprites click කරලා මේ තියෙන sprite.rotation code block එක drag කරලා මෙතනට sprite එකේ නම මෙතනට rotate කරන්න අවශ්‍ය angle එක ලබා දීලා මේ කොටස් rotate කරගන්න. නමුත් අපි මේ අරගෙන තියෙන rocket එක ඒ විදිහට rotate කරන්න අවශ්‍ය වෙන්නේ නැති නිසා මම මේ code එක ඉවත් කරනවා. දැන් අපි සූදානම් වෙන්නේ මේ rocket එකේ කොටස් නිවැරදි ස්ථාන වලට අරගෙන rocket එක assemble කරන්න. ඒ සඳහා අදාළ කොටස මත mouse එක click කරාම ඒ කොටස නිවැරදි ස්ථානය වෙත ගමන් කරන්න අවශ්‍යයි. මෙතන මේ station sprite එක දැනටමත් නිවැරදි ස්ථානයේ තියෙනවා. ඒ නිසා ඒ කොටස assemble කරන්න අවශ්‍ය නැහැ. ඉතිරි කොටස් 4 විතරයි අපි assemble කරන්නේ. මුලින්ම assemble කරන්න අවශ්‍ය වෙන්නේ core stage කොටස. මම control click කරලා මේ function draw code block එක ඇතුළට if code block එක drag කරනවා. core stage කොටස මත mouse එක click කරොත් මේ කොටස නියමිත position එකට ගමන් කරන්නයි අවශ්‍ය වෙන්නේ. ඒ නිසා මෙතන condition එක විදිහට මම world යටතේ තියෙන mouse pressed over code block එක මෙතනට drag කරනවා. මෙතන අපි core stage විදිහට ලබා දෙමු. දැන් අපි මේ core stage කොටස මත mouse එක click කරාම ඒ කොටස පිහිටන්න අවශ්‍ය වෙන position එකේ x හා y අගයන් ලබා දෙන්න අවශ්‍ය වෙනවා. මම sprites click කරලා මෙතනට sprite.x block එක drag කරනවා. sprite එක core stage විදිහට වෙනස් කරලා මෙතන 165 විදිහට type කරනවා. ඒ වගේම sprites click කරලා sprite.y block එක drag කරලා sprite එක core stage විදිහට වෙනස් කරනවා. දැන් 260 type කරනවා. මෙතනදී rocket එකේ ඊළඟ කොටස assemble වෙන්නේ මුල් කොටස් assemble කරලා අවසාන නම් විතරයි. එහෙනම් අපි ඒ කොටස assemble කරලාද නැද්ද කියලා assign කරන්න variable එකක් ගන්න ඕනේ. අපිට කොටස් 4ක් assemble කරන්න තියෙන නිසා variables click කරලා මම මේ function draw code block එකට ඉහළින් varx සමානයි code block 4ක් drag කරගන්නවා. මෙතන part 1 කියලා type කරනවා. මේ වෙද්දී assemble කරලා නැති නිසා assemble කරලා නැති අවස්ථාවේ value එක විදිහට 1 ලබා දෙනවා. මෙතන part 2 කියලා type කරලා 1 ලබා දුන්නා. නැවත මෙතන part 3 කියලා type කරලා මෙතන 1 type කරනවා. නැවත part 4 type කරනවා. 1 type කරනවා. නැවත අපි මේ if code block එකට යමු. මේ වෙද්දී core stage ඒ කියන්නේ part 1 assemble කරලා අවසන්. එහෙනම් ඒක බිඳුව බවට පත් වෙන්න අවශ්‍ය වෙනවා. එහෙනම් part 1 variable එකේ value එක change කරන්න ඕනේ. මම variables click කර x සමානයි code block එකක් drag කරලා මෙතන part 1 කියලා type කරලා මෙතනට බිඳුව ලබා දුන්නා.